Я дикая Кассандра, игривая подра, දැන් රාත්‍රී එම පෙරකී තත්ත්වය ඉතාමත් මාරාන්තික පහරක් එවර ලොනොන් කලාපය තුළ ලංකා ඔලපට ටොන්ටරයි පන්දු පහර අප ආකාරය පිළිබඳව එතනින් පසුව ඉතාමත් හොඳ ප්‍රහාරයක් කළා පන්දු යවන්නා උඩ පන්දුවක්. ලකුණු 25යි. ලකුණු සංඛ්‍යාව කෙමෙන් කෙමෙන් විශාල ලකුණු පොළුවක් නිර්මාණය කිරීම වෙනුවෙන් ආරාධි මාර්ග පාරක් ඉලක්ක නොයා සපත් පන්දුවේදීම අනුකම්පා විරහිත පහරක් එල්ල කරමින් සාර්ථක පහරක් ඉලක්ක වෙනවා. කාර්යයෙන් පැමිණෙන්නේ. එවර පිත්තේ ඉහළ දාරක වදින පන්දුව ඩිමිඩිකට් කලාපය තුළ නතර කර ගන්නට හැකියාවක් නෑ..